570 රේටින් එක අවදක්සේරු ගන්නටයක් අමාරුයි. ඉතින් මේ ලෙවල් එකේදී සාමාන්‍ය මෙච්චර ශක්තිමත් ප්ලේ කෙනෙක් බලාපොරොත්තු වෙන්න අමාරුයි. පළවෙනි මූව්ස් ටික ප්ලේ කරලා බලමු. අපි දන්නේ නැති පොයින්ට් එක. ඇත්තටම D3 එකට බෙස්ම මූව් එක මොකක්ද කියලා මගේ දැනීමේ හැටියට නම් අයිවන් ඉතින් SHS සගන YouTube channel එකෙන් අපි අලුත් වීඩියෝ සීරීස් එකක් ආරම්භ කරන්න හදන්නේ. මේ වීඩියෝ සීරීස් එකේ ටයිටල් එක වෙන්නේ දවස් 100කින් 2000ක රේටින් එකක් 2000ක chess.com රේටින් එකක් කියන එක. ඉතින් මේ වීඩියෝ සීරීස් එක හරහා මම ගොඩක් වෙලාවට ප්ලේ කරනවා ගේම් එක. ඒ ගේම් එක ප්ලේ කරලා ඒක ඇනලයිස් කරනවා. ඊට පස්සේ එතනින් එහාට මොනවද මම ට්‍රේන් වෙන්න කරන්නේ මගේ ගේම් එක next level එකට improve කරගන්න කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගොඩක්ම තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලා යම්කිසි මට්ටමක හිර වෙලා ඉන්නවා. එතනින් එහාට ඉස්සරහට යන එකට අමාරුලා තියෙන. ඉතින් එතකොට මේ වීඩියෝ සීරීස් එක ලකුණු 600 වගේ ඉඳලා ලකුණු 2000ක් දක්වා යන ගමනක්. ඉතින් එතකොට ඕනම ලෙවල් එක ට්‍රේඩ් එකකට මේකෙන් ගන්න දෙයක් තියෙනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ සීරීස් එක සම්පූර්ණයෙන් ඔයාලා ෆලෝ කරන්න. ඉතින් අපි බලමු දවස් 100කින් අපිට 2000ක රේටින් එකක් ගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා. රයිට්. ඉතින් මේකට මම යූස් කරන SHS එකේ මේ ප්ලේ කියන account එක දැන් අපි ගේම් එකක් ප්ලේ කරමු. ඉතින් මම මගේ ෆෝමැට් එක විදිහට 10 minutes කියන එක ෆෝරගත්තා. ඒ වුණාට ඔයාලට ගොඩාක් ඉම්ප්‍රූව් වෙන්න අත්‍යවශ්‍ය නම් මම හිතන්නේ 15+10 හරි ඊට වඩා වැඩි කාලයක් තියෙන ටයිම් කන්ට්‍රෝල් එකක් කරගෙන ගැලපෙන්නේ. ඉතින් මේ වැඩේදී මට ගොඩක් ටයිම් එක අඩුයි වීඩියෝ එකේදී කන්ටෙන්ට් එක ප්‍රෙස් කරන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලොං කන්ටෙන්ට් එකක් දාන්න අමාරුයි. ඉතින් ඒ හින්දා මම 10 minutes කියන ෆෝමැට් එක තෝරගන්න. රයිට්. අපි දැන් ප්ලේ කියන බටන් එක රයිට් අපිට වැටලා තියෙනවා නෙදර්ලන්ඩ් වලින් ප්ලේ කියන කැප් ප්ලේ කරන E4 මම ප්ලේ කරනවා E5 කිංග්ස් පෝන් ඕපනින් එක. රයිට්. එයා අපේ E5 පෝන් ඇටැක් කරගෙන මම මගේ නයිට් එක E5 පෝන් ඩිෆෙන්ඩ් කරනවා. ඊට සමහරවිට බිෂප් C4 යන්න පුළුවන් බිෂප් B5 යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ අදීම් ටික තමයි ප්ලේ වෙන්නේ. රයිට්. එයා ප්ලේ කරන්නේ D3. එතකොට මේ බිෂප් දැන් මේ පෝන් චේන් එක ඇතුලේ හිර වෙලා ඉන්න. ඉතින් එතකොට අපිට එකෙන් උඩරම ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්. මේ විදිහට මේ සෙබළු එකේ තියාගන්න. අපි ප්ලේ කරමු. එතකොට අපි මෙතන ප්ලේ කරමු නයිට් F6 මූව් එක. ඔව් මම බිෂප් G5 මෙතන තියෙනවා. ඒනොට මම හිතන්නේ ඒක මේ එච්චරම අපිට ප්‍රශ්නයක් වෙයි කියලා. කළු පිළ විදිහට. ගොඩක් කරලා මෙයා මේ බිෂප් ඩිවෙලොප් කරාට පස්සේ තමයි කිං සයිඩ්ෙන් කාසර් කරන්නේ. ඉතින් අපි පුළුවන් අපේ බිෂප් එලියට අරගෙන ඊට පස්සේ අපිටත් ඕන කිං සයිඩ්ෙන් කාසර් කරන්න පුළුවන්. ඒ හැමදේම තීරණය වෙන්නේ මගේ ඔපනන්ගේ ඊළඟ මූව් එක අනුව. ගොඩක් කරලා මේ පොසිෂන් එකේදී අපිට අර D3 ප්ලේ කරමු හින්දා මේ බිෂප් හිර වෙලා ඉන්න එකෙන් උඩරම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. රයිට්. එයාගේ බිෂප් E3 මූව් එක මගේ බිෂප් C5 මූව් එක බ්ලොක් කරනවා. මම මෙතන knight G5 knight G4 වගේ මූව් එකකට යන්න පුළුවන්. හැබැයි knight G4 එක මිත දේවතාවක් ගමන් කරවීමක්. ඉතින් ඕපන් එකේදී අපි ඒ වගේ මූව්ස් වලට වඩා පුළුවන් තරම් පීසස් ඩෙවලොප් කරන මූව්ස් වලට යන්න ඕන. ඉතින් මම මෙතෙන් තෝරගන්නවා බිෂප් E7 මට මෙතන බිෂප් B4 චෙක් එක දෙන්නත් පුළුවන්. ඒත් එතෙන්දී C3 හරහා අපි ආපහු බිෂප් පිටිපස්සට කරනවා. ඉතින් ඒ හින්දා E7 කොටුවල දාමු. මේ බිෂප් යම් තරමකට ඩෙවලොප් වෙලා ඉන්නේ. ඒතර අපිට ඩෙවලොප් කරන්න ඉන්නේ C8 බිෂප්. රයිට්. එයා යාගේ බිෂප් G2 කොටුවට ගන්න හදන්නේ. ඉතින් අපි කිං සයිඩ් එකෙන් කාසර් කරමු. ඒකට කර බිෂප් G2 කොටුවට දාලා කිං සයිඩ් එකෙන් කාසර් කරන්න ගන්නේ. රයිට්. එයා බිෂප් G2 දැම්ම. දැන් අපි ඩිසිෂන් එකක් ගන්න කොහොමද අපේ පීසස් ඩෙවලොප් කරන්න කියලා. ඉතින් මම තෝරගන්නවා අමුතු මැනුව එකක්. rook b8 දාලා මෙතන p6 ඊට පස්සේ bishop b7 නෑ අපේ a7 පෝන් කැපෙන්නේ නැහැ හේතුව අපේ knight එක guard කරන එක right එයාගේ last move එකේ ලොකු තර්ජනයක් මට පේන්නේ ඉතින් ඒ හින්දා මම මගේ pieces develop කරගෙන යනවා බලමු අපේ opponent කොහොම react කරයිද කියලා right අපේ e5 පෝන් එච්චරම ශක්තිමත් නැහැ මේ position එකේ ඒකට ආව ශක්තිමත් කරන්න ඕන අපිට menu එකක් use කරන්න පුළුවන් rook e8 bishop f8 g6 bishop g7 වගේ එනොට ඒ menu එක දැම්ම ක්‍රියාත්මක කරන්න අවශ්‍යතාවයක් නැහැ මොකද මෙයා pressure එල්ල කරලා නැහැ කියන්නේ පීඩනයක් එල්ල කරලා නැහැ e5 පෝන් වල ඒ වගේම දැන් මේ සෙබළු එක g2 bishop කිය ශක්තිමත් භාවය අඩු කරලා දෙනවා මොකද එයාට දැන් එයාගේ diagonal එක open කරගන්න ටිකක් අමාරුයි හැබැයි ඒකේ අනිත් පැත්ත අපිට d5 break එක තියෙනවා right එයා හදන්න අපේ e5 strong point එක නැති කරන්න ඉතින් මේෙන්දී අපි capture කරොත් එයා කපනවා අපි කපනවා ඊට පස්සේ එයා කපනවා overall ඒකේ ලොකු issue එකක් මම දකින්නේ නැහැ හැබැයි අපිට වෙන move එකක් මෙතන play කරන්න හම්බෙන්නේ ඉතින් මම capture එක සිදු කරනවා මොකද එතනදී අපි capture සිදු නොකරොත් එයා d5 play කරලා අපේ knight එලවන නිසා right ඉතින් අපි බලමු මෙයා knight ගින ගොඩක් කලාවට capture කරාවේ දැන් අපි මෙතන exchange කරනවද කියන ප්‍රශ්නේ මතුවෙන්නේ ඉතින් මම මෙතෙන්දී කැමති නැහැ අතනම exchange කරන්න ඒ වෙනුවට මම මෙතන play කරනවා knight d5 move එක උඩ යට f4 එනවා ඊට පස්සේ අපි යමු knight knight c4 යන්න බෑ ඒතර අපිට යන්න වෙන්නේ knight මෙතන g4 කොට right අපි ආගේ pawn දෙන්නෙක්ගෙන attack කරලා තින්නේ ආ දෙන්නෙක්ගේ defend කරලා තින්නේ ඒතකොට යාගේ pawn අපිට ලොකු issue එකක් නැහැ මේ position එකේදී අර pawn d5 break එක කරලා මේ position එක තව ටිකක් open කරන්න කොහොමද අපේ f6 කොටුවේ knight කෙනෙක් ඉන්න එක වැදගත් king side එක ආරක්ෂා කරන්න right එයාගේ plan එක වෙන්නේ මේ knight g4 වලක්වන එක හොඳ move එකක් ඒක වැරදි move එකක් නෙමෙයි දැන් අපි මේ knight එක kick out කරමු
C5 move එක හරහා. ඔන්න අපි ආගේ knight එක kick out කරා. ගොඩක් කලට F3 සමහරට B3 යන්නත් පුළුවන්. සාමාන්‍ය ඔය moves දෙක තමයි මට වෙන්නේ. එයා play කරන්න පුළුවන් කියලා හිතන්නේ. ඒකෙන් තව interesting move එකක් right. එයා play කරේ knight F5 bishop attack කරන්න. ඒක ටිකක් interesting මොකද අපිට bishop එතන බේරන්න විදියක් නැහැ. එතන මම තෝරගන්න මේ position එකේදී D5 break එක. හැබැයි D5 break එකේදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කමක් නැහැ අපි D5 play කරමු. ප්‍රශ්න වෙන්නේ මෙතන දැන් මෙයා අපේ bishop කැපුවොත් එහම අපිට queen ගෙන ගන්න ඕනේ. එතකොට අපේ D5 pawn ට ආරක්ෂක වෙන්න දෙන්නයි. එතන ඒක සමහරට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හැබැයි දැන් නම් issue එකක් නැහැ. මොකද එයාගේ bishop විතරයි එතන guard කරන්නේ. අපි ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන විදිහට අපි bishop කපයි කියලා bishop කැපුවොත් මොනවාරම queen ගෙන ගන්නවා. එතකොට position එක ටිකක් open වෙනවා. දැන් අපිට open position එකකදී bishop ටිකක් වටෙනවා. කොහොම හරි ඉතින් වෙන choice එකක් අපිට මෙතන නැහැ. එතකොට මෙතන සමහරවිට අපිට knight ගෙන් කපන්න වෙයි. අපේ D5 pawn කැපුවොත් idea එක bishop exchange කරගන්න එක. ඉතින් එයාට exchange කරන එක block කරන්න විදියක් මම හිතන්නේ එතන නැහැ. එයාට bishop F4 තියෙනවා. හැබැයි බලමු bishop F4 play කරාද right. එතන මෙතනදී එයා මගේ opponent තෝරගන්නේ වෙනස්ම ආකාරයක move එකක්. එතන මට පුළුවන් මෙතන සරලව knight ගෙන් කප. මේ capture එක වුණොත් මම ගොඩක් කාට queen ගන්නවා. ඒක අනිවාර්ය move එකක්. එතන pawn කෙනෙක් simply up. අපි බලමු මගේ opponent කොහොම play කරයිද කියලා. සාමාන්‍ය මේ position එක දිහා බැලුවට පස්සේ මට කවුද ඉස්සරහින් ඉන්නේ කියලා තාම ඍජු අදහසක් ගන්න අමාරුයි. කොහොම හරි මෙතන center එක අපි හරිම ලස්සනට control කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ positive point එකක්. අපිට D4 move එක තියෙනවා. ඉතින් ඒකට bishop අපිට පොඩ්ඩක් එලවන්න පුළුවන්. හැබැයි අර bishop F4 තියෙනවා. ඒක මම හිතන්නේ අපිට miss වෙච්ච point එකක්. මොකද bishop F4 move එකේදී එයාට queen සහ rook square එකට නතු කර ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම queen ගෙන් මෙතන B2 pawn capture කරන අය unprotected pawn කෙනෙක්. කොහොම හරි එයාට bishop A4 chance එක තිබ්බා. ඒක අපිට miss වුණා. ඉතින් 570 rating එක අවදක්සේරු ගන්න ටිකක් අමාරුයි. ඉතින් මේ level එකේදී සාමාන්‍ය මෙච්චර ශක්තිමත් play කෙනෙක් බලාපොරොත්තු වෙන්න අමාරුයි. ඒනට chess.com එකේදී හැම තමයි සාමාන්‍ය අපිට ගොඩක් ශක්තිමත් බලා ගන්න පුළුවන්. right මම ආයේ pawn කෙනෙක් කැපයි දෙන්න එක ලොකු achievement එකක් නෙමෙයි. මොකද අපි දැනට pawn ලා දෙන්නෙක් ගෙන්නත් මේ position එක. අපි අපේ rook ගත්තොත් අපිට ලොකු issue එකක් වෙන එකක් නැහැ game එකට. අපි rook ගමු D file එකට. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් ඇති right. ඇයි D file එක E file එකටම ගන්න පුළුවන් නේද? එතන පොඩි issues ඔයක් වෙන්න පුළුවන්. මෙතන මේ D6 කොටත් එක knight එතන ආරක්ෂා කරනවා. හැබැයි knight ඕන වෙලාව කැපෙන්න පුළුවන්. ඒකයි මම D6 කොට මුලින් ආරක්ෂා කරලා ඊට පස්සේ මේ move එක කරා. right එතන ආගේ queen සහ rook double. හැබැයි මට ලොකු ප්‍රශ්නයක් නැහැ මෙතන. E8 ආරක්ෂා කරන එක මගේ rook සහ knight දෙන්නම E8 ආරක්ෂා කරනවා. ඒක back tram mate attack මෙතන. ගොඩක් අය අර queen අයින් කරගන්න යනවා. right. එයා queen අයින් කරගත්තේ නැහැ. ඉතින් අපිට එයා queen win කරගන්න chance එකක් මෙතන කැපුවොත් අපිට එයාගේ rook කපා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒක game එක win කරන්න ප්‍රමාණවත් advantage එකක් කියලා. කොහොම හරි overall මේ game එක මෙයා opponent හොඳට play කරා. ඉතින් අවාසනාවකට එයා වරද්දගත්තා. ඉතින් මෙතනින් එහාට අපිට මේ game එකේ තාමත් පහසුවෙන් win කරන්න පුළුවන්. අපේ මගේ opponent මොන විදිහට game එක play කරයිද කියලා අර. එයාගේ මේ bishop කැපෙන් හදන අපිට bishop පිටිපස්සට ගන්න ඕන තමයි ඔව් එතන කරන්නේ කියපු විදිහට. අපිට queen එකෙන් කපන්න පුළුවන්. ඉතින් එහාට මේක totally winning position එකක්. right මගේ opponent resign කරන අපිට ලකුණු 108ක improvement එකක් හමුණා. මේ account එකේ play කරන දෙවෙනි game එක. කලින් game එක මම record කරා video එකක් විදිහට වුණාට ඒක mic එක එච්චර හොඳට වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඔන්න මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි ගේම් එක වින් කරා. ඊට පස්සේ දැන් මෙන්ද ඔයාලට කරන්න පුළුවන් වැඩක් යනවා. ඔය ගේම් එක අනිවාර්යෙන් ඇනලයිස් කරන්න ඕන. ඉතින් එතකොට ඔයාලා ඇනලයිස් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් නොමිලේ දෙන ටූල් එකක් වෙන ලයිචෙස් භාවිතා කරලා. අනිත් ටූල් එක ඔයාලට පුළුවන් chess base එක භාවිතා කරලා කරන්න. මම ලයිචෙස් එක භාවිතා කරලා කරන ඉතින් පෙන්න. ඔයාලට මේ ඩොට් තුනක් තියෙන share button එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ pgn උඩ ක්ලික් කරලා මේක select all කරලා කියන්නේ එකපාරට ක්ලික් කරලා ඊට පස්සේ copy කියන එක. ඊට පස්සේ ඔයා යන්න ඕන ලයිචෙස් website එකට. ඔන්න මගේ ලයිචෙස් website එකට යනවා. ලයිචෙස් website එකට ගිහිල්ලා දැන් අපේ ලයිචෙස් team එකත් එක්ක ඔයාලට එකතු වෙන්න පුළුවන්. දැන් ඔන්න අපිට request එකක් දාලා දෙනවා. අපි ආයෙ accept කරමු. හරි. ඊට පස්සේ ඔයාලට දැන් ලයිචෙස් website එකේ learn කියන එක යටතේ study කියලා tool එක. මෙන්න මේ study කියන tool එකට යන්න. study කියන tool එකට ගියට පස්සේ ඔයාලට බලන්න මේ එකතු කිරීමේ ලකුණක් තියෙනවා. ඒ එකතු කිරීමේ ලකුණු වල ගන්න. මේ study එකේදී ඔයාලට මේ visibility කියන එක public කියන එක මාරු කරනවා. unlisted හරි invite only හරි. මම ගොඩක් කරලා invite only හරි unlisted හරි තමයි දාලා දෙන්නේ. ඊට පස්සේ මේකට මතක හිටින නමක් දෙන්න. උදාහරණයක් විදිහට අපි මතක හිටින නමක් දෙමු. my games කියලා. right my games කියලා මතක හිටින නමක් දෙමු. ඊට පස්සේ මෙතන මේ allow cloning කියන එක තමයි only me දාන්නේ මම මේ ඔක්කොම වගේ. ඒක නා විශේෂ හේතුවක් නැහැ. ඒකට සමහරවල්ලාට ඔක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන පල්ලෙහාට කියලා මට start කියන එක ඔබන්න පුළුවන්.
දැන් chapter 1 කියන එකේ PGN කියන එක select කරලා මෙන්න මෙතන මේ නිකන් right click එකක් ඔබන ඊට පස්සේ paste කියන එකේ බඩ පස්සේ අපි play කරපු game එක වැටෙනවා. දැන් ආ game එක වැටුණාට පස්සේ අපි play කරේ මේ game එකේදී black side එකේ මම black කියන එක දෙන orientation එක ඒකල variant automatic දෙන normal analysis කියන එක select කරලා trade chapter කියන එක ඔබ. දැන් trade chapter කියන එක එබුවට පස්සේ black විදිහට තමයි game එක වැටෙන්නේ. පළවෙනි mouse ටික play කරලා බලමු අපි දන්නේ නැති point එක නවා. ඇත්තටම D3 එකට best move එක මොකක්ද කියලා මගේ දැනීමේ හැටියට නම් මම play කරේ night times ඒක තමයි best move එක. කොහොම හරි ඊට පස්සේ මගේ opponent play කරපු bishop e3 move එක මම එච්චර බලාපොරොත්තු වෙච්ච ඇදීමක් නෙවෙයි මොකද වැඩිපුර play කරලා තියෙනවා ඔයාලා බලා ගන්න ඕන bishop e2 knight c3 වගේ moves bishop g5 අපි ටිකක් බලාපොරොත්තු වුණා හැබැයි මගේ opponent play කරේ bishop e3 මේක මම එච්චරම දැනන් හිටියේ නැහැ එතන මෙතන ගොඩක් play කරලා තියෙන d5 move එක ඊට bishop e7 play කරලා තියෙනවා 3468 වතාවක් කොහොම හරි ෂණිකව d5 play කරපු එක තමයි කරලා තියෙන්නේ එතනට d5 තමයි මෙතන improvement d5 එකේදී pawn කැපුවොත් අපි ගන්න ඕන knight ගෙන්න එක අනිවාර්යද ඊට පස්සේ අපේ knight එක සාමාන්‍ය knight c3 වගේ move එකකින් attack වුණොත් අපි bishop එක කපනවා right එහෙනම් අපි c4 වලින් attack වුණොත් ඒත් අපි bishop එක කපනවා ඊට පස්සේ මෙතනදී අපි ඒ වගේ ඇදීම බලාපොරොත්තු වෙන bishop e2 වගේ ඇදීම බලාපොරොත්තු වෙන ඒත් අපි bishop එක කපනවා එතෙන් දැන් මෙයා bishop දේවතාවක් ගමන්ක උදාහරණයක් bishop d2 කුරුළු වගේ දැම්මොත් අපිට පුළුවන් piece එකක් develop කරන්න right ඔන්න අපි දැන් open එකේ දෙක අලුත් ඇදීමක් හොයාගත්තා මේ position එකේදී මෙන්න මේ ඇදීම් වලට පස්සේ bishop e3 අපේ opponent ආවොත් අපි play කරන්න ඕන d5 කියලා ඊට පස්සේ මෙතන තව moves තියෙනවා මම play කරන්න පුළුවන් උදාහරණයක් විදිහට මම දැන් knight c3 වගේ එන්න පුළුවන් knight c3 આવත් අපිට fork එකක් තියෙනවා මේ දෙන්න එක්කෙනෙක් අපිට කපා ගන්න පුළුවන් ඒ වගේම මෙතනදී knight c3 drops blunder එක ඒගොල්ලෝ bishop e2 වගේ આવොත් එහෙම අපිට මේ capture එක play කරන්න පුළුවන් ඉතින් ඒක තමයි වැඩිපුරම games වලදී play වෙලා තියෙන්නේ ඒගොල්ලෝ d4 move එකත් පුළුවන් එතන cap check කරොත් එහෙම ගොඩක් කලකට අපිට අපේ opponent කපාවි ඊට පස්සේ queen card d1 මෙතන bishop එකෙන් කපාවේ කාසක් ගන්න ඕනේ හින්දා ඊට පස්සේ අපිට e4 pawn win කරන්න පුළුවන් එතන අපි cap check කරාට පස්සේ මෙයා නොකපා අපේ pawn bishop d2 එකේ දාන්න බෑ එයාගේ knight කැපෙනවා එයාගේ මෙයාගේ knight පිටිපස්සට ගියොත් එහෙම අපිට තව pawn කෙනෙක් කපා ගන්න පුළුවන් right එතකොට අපි දැන් ඔය විදිහට open එක තව ටිකක් analyze කරන්න ඕන ඒකලා analyze කරලා මෙන්න මෙතන මේ පොතක් වගේ icon එකක් තියෙනවා ඒක click කරලා තිබ්බොත් තමයි මෙතන opening book එක බලා ගන්න පුළුවන් ये मास्टर्स एक ग्रैंड मास्टर्स लो प्ले करबो लाइन्स लाइकेस ओपनिंग बुक එක ප්ලේ කෙනෙක් විදිහට ඔයගේ ගේම් තියෙනවා නම් ඒක මෙතන ෂණිකව බලා ගන්න මම සාමාන්‍ය ලයිකෙස් එක හරි මාස්ටර් ගේම්ස් කියන එක තමයි මාස්ටර් ලයිකෙස් ඕපන් බුක් එක හරි තමයි භාවිතා කරන්නේ ඊට පස්සේ එතනින් ඉවර නැහැ ඊට පස්සේ දැන් වාට මෙතන මේක ඩවුන්ලෝඩ් කරනකොට ටයිම් ස්ටැම්ප්ස් කියන ටික් එක දාන්න පුළුවන් ටයිම් ස්ටැම්ප්ස් කියන ටික් එක දැම්මොත් එහෙම එතනදී වා ගේම් එකට ගතකොට කාලයත් ඇතුළත් වෙනවා ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක් ප්‍රයෝජනවත් දෙයක් ට්‍රේඩර් එකෙක්ට රයිට් ඉතින් මම මගේ ඇනලයිසිස් එක මම පෙන්නන්න කොහොමද ටයිම් ස්ටැම්ප්ස් වැඩ කරන්නේ කියලා මෙතන ගේම් එකක් ඇඩ් කරලා ඉවරලා රයිට් මේ ලයිකස් එකේදී ටයිම් ස්ටැම්ප්ස් පෙන්නන්නේ නැහැ හැබැයි අපිට මොකක් හරි chess base reader වගේ free දෙන software එකක් එහෙනම් දැන් chess base වගේ මිලදී ගන්න ඕන software use කරනකොට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට දැන් මේකෙදි මේ ලයිකස් එකේදී බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ගේම් එක පල්ලෙහා බෝඩ් එක පල්ලෙහා තියෙනවා කොටුවක් ඇතුලේ පොඩි ඉරිකෑරටයක් අන්නේ අයිකන් එක ක්ලික් කරන්න. එතන request computer analysis කියන tool එක භාවිත කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් computer analysis එකක් ගන්න. ඔයා play කරපු game එකට. ඉතින් මගේ centipon loss එක දැනට පෙන්වනවා මේ game එකේදී 52ක්. ඒක සාමාන්‍ය වෙන්න පුළුවන් දෙයක්. ඉතින් එතකොට අපි බලමු අපි කරලා තියෙන blunders මොනවද කියලා. මෙතන අපි d5 play කරපු එක blunder එකක්ලු. ඒ වෙනුවට අපිට play කරන්න තිබ්බේ වෙන move එකක්ලු. right අපිට මෙතන open book එක අයින් කරන්න පුළුවන් බලමු අපේ opponent d5 වෙනුවට එයාට එරෙහිව play කරන දේ move එකක් එතන මම කැමති මෙතන play කරන්න g6 වගේ move එකක් බලමු right එයා කියන්නේ g6 නේ මෙතන d6 play කරන්න කියලා ඊට පස්සේ g4 එකේ එන්න පුළුවන් කියලා right ඊළඟ බණ්ඩ එක වෙලා තියෙන knight cut e7 යාතින් ඊට පස්සේ අපි අදින් වෙච්ච බ්ලන්ඩ් එක ආපු කරමු knight cut e4 knight cut e4 බ්ලන්ඩ් එකක් වෙන්නේ කොහොමද කියන එක මට ප්‍රශ්නයක් එතනදී මෙතන bishop f4 අපි දැක්ක අර මිස් වුණා right ඒ හින්දා තමයි knight cut e5 හින්දා තමයි ඒක බ්ලන්ඩ් එකක් වෙන්නේ දොර ඒ වෙනුවට play කරනවා න මෙන්න මේ rook b rook d8 කුරුට ගන්න මොකද ඊට පස්සේ අපිට සාමාන්‍ය විදිහට ගේම් එක play කරන්න පුළුවන් right එතකොට අපිට opportunities කිහිපයක් එතන තියෙනවා overall මේ ගේම් එකේදී සම්පූර්ණ ගේම් එක ආපුව අපි review කරලා බලන්න ඕන මොනවද අපිට මිස් වෙච්ච chances කියලා ඉතින් මෙතන best engine settings ටික ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක නතර වුණාම බලා ගන්න මේ ටික තමයි best engine settings ටික
එතන CPUs වැඩි ගන්න යන්න එපා. RAM එක මේ ගන්න හොඳයි. ඒකම ලයින් සුපරම දෙකක් හොඳයි. මේ තියෙන බේස්ම සෙටින්ස් ටික වීඩියෝ එක නවත්තලා ඔයාලට බලා ගන්න පුළුවන්. right. මම දන්නවා ගේම් එක දිගට ප්ලේ කරගෙන යනවා. මොකද්ද අපිට ඉම්ප්‍රූව් වෙන්න තියෙන අවස්ථාවන් කියලා බලමු. right. මෙතනදී අපි බිෂොප් කැපනකොට එච්චර කැමතුනේ නැහැ. ඒ වගේම අපිට බ්ලන්ඩර්ස් කිහිපයක් වුණා. ඕවරෝල් මේ පෝෂන් එක අපිට ඕකේ වුණා. ගේම් එක වින් කරන්න ප්‍රමාණවත් තරම්. right. ඕවරෝල් මේ ගේම් එක අපි වින් කරා. මේකෙන් අපි අලුතෙන් ඉගෙන ගත්ත දේ තමයි එකම මේ ලයින් එක. ඒ තමයි මෙතන බිෂොප් E2 දැම්ම අපි ප්ලේ කරන්න ඕන. බිෂොප් E7 නෙමෙයි. D5 කියලා අපේ පෝන් ඊට පස්සේ මෙතන මේ කැපුවොත් එහෙම අපි නයිට් කින් කවනවා. කැපුවේ නැතුනොත් එහෙම උදාහරණ කර මෙයා බිෂොප් D2 එක දැම්මොත් එහෙම මේ පෝන්ව කපනවා කියන එක. හරි. ඉතින් දැන් ඊළඟට මම ඊළඟ වීඩියෝ එකේදී පෙන්නනවා ඔයාලට කොහොමද chess base වගේ software එකකින් මේ වැඩේ කරන්න කියලා. ඔන්න අපේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි ගේම් එක අපි දෙනවා. අපි යමු ඊළඟ ගේම් එකට ඊළඟ වීඩියෝ එකේදී.